ආයුබෝවන්, සුබ උදෑසනක් වේවා. හදවතට පෝෂණය වන මාතෘකාව පිළිබඳ අද දවස සින්තනය දෙස බලමු. අපගේ ඉස්සෙල්ලාට ටීනේජ් වයසේ ඉන්න අය එන්නකොට එයාලා අපිට එයාගේ ප්‍රශ්න කිව්වොත් අපිලා හිතන්න ඕනේ එයාගේ වයස. එයාලා එයාගේ වයස ඉන්න අය කොහොමද පිළිතුරු බලාපොරොත්තු ඉන්නවා, එයාලාට කොහොමද අපිලා පිළිතුරු දෙන්න ඕනේ. අපිලා එයාගේ වයස හිතනකොට එයාලා ඉඩම ඉන්නකොට තමයි හිතනකොට පස්සේ තමයි එයාලගේ මනස සතුටින් වෙන්න ඕන වගේ හිතනකොට එයාලාට පිළිතුරු දෙනවා නම් එයාලා අපිත් එක්ක හොඳින් ඉන්නවා. එයාලගේ ප්‍රශ්නට එයාලා හොඳට තීරණ කරන්න පුළුවන්. ඒක වැඩිපුර පින්. දැන් කාල ටීනේජ් වයසේ ඉන්න අයට ලොකු අය කොහොම හරි ගෞරවය දෙන්න ඕනේ. එයාලාගේ හොඳට ගෞරවය දෙන්නකොට එයාලාට හදවතින්ම කතා කරනකොට අපිට එයාලා හැමදාම හොඳින් ඉන්න පුළුවන්. එයාලා අපිත් එක්ක හොඳින් ඉන්නකොට එයාලා ටීනේජ් වයසේ ප්‍රශ්න අනිත් අයට දෙන්නේ නැතුව එයාලා පරිස්සමෙන් ඉන්න අපලා උදව් කරන්න පුළුවන්.